chess opening එකක් play කරනකොට මේ වැරද්ද කරන්න එපා. මොකක්ද මේ වැරද්ද? වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න මම වැරද්ද කියන්නම්. ඉතින් මම ගේම් එකක් play කරා light chess එකේ opponent ගේ rating එක 1914. එතකොට දැන් මම play කරේ ගේම් එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන notation එක e4 opponent ගේ reply එක d5 මම එයාව කැපුවා. ඒක තමයි best move එක. queen cut වලට පස්සේ මම queen එක attack කරා. මෙතනදී ගොඩක් popular reply එක වෙන්නේ queen a5. ඉතින් මගේ opponent දැම්මේ queen a5. දැන් d4 තමයි මම සාමාන්‍යයෙන් උතනදී play කරේ. වෙනසකටත් එක්ක මම knight ව දැම්මා මෙතනදී develop කරා f3 වලට. එයාගේ king side එකේ knight develop කරා. මම ඉතින් pawn push කරා d4 ඊට පස්සේ මගේ knight ව g4 ට එයාගේ bishop develop කරලා pin කරා කළු පෙළ. ඊට පස්සේ මම මෙතනදී play කරේ second most popular move එක bishop e2. ඊට පස්සේ එයා pawn e6 දැම්මා. මෙතන එයාගේ fade bishop develop කරන්න වෙන්න ඕන. මම ඉතින් bishop d2 දැම්මා මගේ knight ව unpin කරගන්න. මම හිතන්නේ මේක best move එක කියලා. මම හිතන්නේ මෙතන play කරන්න ඕන king side castle එකල. ඔය බලමු engine එක මොකද කියන්නේ කියලා. engine එක මෙතනදී කියන්නේ castle එකම තමයි. h3 සහ castle. කොහොමද මම bishop d2 play කරේ? ඒක ලොකු ප්‍රශ්නයක් තියෙන ඇදීමක් නෙමෙයි. මෙයා දැම්මා pawn c6. මෙතනදී knight e4 best move එක මම මේක game එක කියලා ඇත්තටම හිතුවා. හැබැයි මම හිතුවා knight e4 දී කොහොමත් ඉතින් ලොකු දෙයක් වෙන්නේ නැහැ. queen attack වුණාම queen ආපුව යනවනේ. ඒ හින්දා මම අනිත් bishop attack කරනවා කියලා knight එක දැම්මා e5 වලට. එයා මගේ bishop කැපුවා. මම මෙතනදී සාමාන්‍ය කෙනෙක් බලාපොරොත්තු වෙන queen ගෙන් කපන එක මම හැබැයි කැපුවේ knight. දැන් ඔයාලටම බලා ගන්න පුළුවන්. එයා ඉතාමත් අඩු කාලෙක තප්පර 2.9ක් වගේ කාලෙ මෙතන බලා ගන්න පුළුවන්. තප්පර 2.9ක් වගේ කාලයක දැම්මා knight knight cut e2 ඊට පස්සේ knight b7. ඉතින් මේක වැරද්දක්. ඔයාලා දන්නවා queen කැපෙනවා කියලා discovered attack එක. මම හිතුවේ නෑ මෙහෙම දෙයක් 1914ක play කෙනෙක් කරේ කියලා. ඉතින් මේ වැරද්ද මොකද්ද? මම opening එකේදී කරපු ස්වයංක්‍රීයව play කරා ඇදීම් ටික. ඔයාලට බලා ගන්න පුළුවන් මේ මගේ opponent ගේ කළු පිළ විදියට එයා play කරපු ඇදීම් වලට ගත කරපු කාලේ හැම එකක්ම බොහොම අඩු කාලයක්. වැඩිම අරගෙන තියෙන්නේ තප්පර 3යි blitz game එකක් මේක. හැබැයි ඉතින් opening එකේදී තා චුට්ටක් වැඩිපුර කාලය වැය කරා නම් මෙයාට මේ දේ වෙන්නේ නැහැ. එදින ඔන්න මම මේ game එක දිනුම් ඇදීම් 10න් මගේ හැකියාවක් හින්දාමත් නෙමෙයි මගේ opponent ගේ නොසලකලිමත්කම සහ ස්වයංක්‍රීයව opponent එක play කරපු එක තමයි මේකට හේතුව. ඉතින් අවධානයෙන් හොඳ මේ සිහි කල්පනාවෙන් game එක play කරන opponent එකේදී පවා වේගෙන් අදගෙන යන්න එපා. ඔයාගේ game එක ගොඩාක් improve වෙන්න මේ tip එක උදව් වෙයි. එදින ඔයා කැමති නම් මේ වගේ තවත් chess tips බලන්න ඔන්න ඊළඟ තව වීඩියෝ එකක් තියෙනවා. ඒකට click කරලා බලන්න. එහෙනම් සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. වීඩියෝ එක like කරලා ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. පාට සුබ දවසක්.